ඔහොම කෙල්ලෝ රවට්ටන්න එපා බං. මේ මං වගේ අවංකව ආදරේ කරන. මම නම් නෙත් මිට විතරයි අවංකවම ආදරේ කරන්නේ. උඹේ ඔය සුකුමාල සුසිල් සමතුලිත කුළුඳුල් ප්‍රේමේ නෙමෙයි. බූට් එකක් දෙකක් කෑවම ඔය ලෙඩ ඉබේටම හරිය. දැන් නෙත්මි මොකෝ කියන්නේ ඉතින්? දවස්වල වැඩි කෝල් කරේ නෑ, එයාට වැඩ වැඩිනේ. මට එයා විශ්වාසයි. ඕකේ. එච්චරයි. ඒක දේශීය කිතුල් ගස් ගොන් ගෙම්බෝ. යකෝ කෙල්ල අනිවාර්යෙන් උඹට නොකිය අනිවාර්යෙන් වෙන කොල්ලෙක් එක්ක යාළු වෙලා ඇති. තෝ මෙතන අවංකව ආදරේ කරන්න ඕනේ. නෙත්මි විතරයි මගේ අවංක ආදරේ. බම්බුව තමයි. මෝඩයා. ආ උඹ කිව්ව නේද ඒකි මං අතැරලා ඇති කියලා. මේ දැන් මැසේජ් එකක් දාලා යකෝ මේ දැන් ඔන්න අහපන්. මැසේජ් එකක් දාලාද? ආ. අනේ මට සමාවෙන්න. අපි මේ සම්බන්ධය මෙතනින් නවත්තමු අයියේ. අපේ ගෙදරින් මේකට කැමති වෙන්නේ නෑ. ඔයා සතුටින් ඉන්න. බායි. අනේ නෙත්මි. හරි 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 බබා, එහෙනම් පරිස්සමට ගිහිල්ලා මට මැසේජ් එකක් දාන්න. I love you. උම්මා. නෙත්මි ආයි යාළු වුණාද? නෑ. මේ තරුෂි. අද ගමේ යනවලු. මට මේ යන ගමන් කෝල් එකක් දුන්නා. මං කිව්වා පරිස්සමට යන්න කියලා. හලෝ බබා. ආ ඔව් ඔව්. ආ දැන් එන්න ඕනද? හරි බබා මං එන්නම්. ඔයා එන්නකෝ. මං මේ දැන් එනවා. හරි. මොකද තරුෂි ගමේ යන්න නැතුව ආයෙ එනවලු? නෑ. එහෙනම් බබා බබා මං එන්නම් ඔයා දැන් මීට් වෙමු කියලා කෝල් කරේ? මේ තරුෂි නෙමෙයි. මේ සඳුනි. යන්න. ඒ? Say what? මේ බැලන්ස් කරන එක එච්චර ලේසි වැඩ නෙමෙයි. යකෝ මූ.